දුකයි ඉතින් මොනා කරන්නද බං ඉතින් කරන්න දෙයක් නෑ දුකයි. Honestly, I don't know who the fuck to trust. Is he my friend or my foe? I'm off the exit, draw. Yeah, she give me that claim as well. හරි බං එන කියලා අදත් පිළිගන්නවා ගයස් ගේමින් YouTube channel එක කොම්ල කෙල්ලෝ ඔක්කොම, ගයස් YT YouTube channel එක කොම්ල කෙල්ලෝ ඔක්කොම මම පිළිගන්නවා ඔක්කොම. මොකද මේක කොල්ලනේ වීඩියෝස් එක YouTube channel දෙකේම වැටෙනවා. හරි බං එල ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා දෙකේ ෂොටිය. ඒ ඉවෙන්ට් එක කොල්ලනේ කම්ප්ලීට් කරන්න තමයි යන්න. අපි බලමු කම්ප්ලීට් කරන්න පුළුවන් වේද කියලා. දැනට ජෙම් තියෙනවා කොල්ලනේ 3097ක්. බලමු කොල්ලනේ ජෙම් 3097කින් මෙන්න මේ ඉවෙන්ට් එක කම්ප්ලීට් කරන්න පුළුවන් වේද කියලා. ඒ වගේම බොයිස් ඇන්ඩ් ගර්ල්ස් මේ වීඩියෝස් එක ෂෙයා කරන්න. මේ ගෑස් එක ඇහැරිලා හිටියෝ ඔයාලා වෙනුවෙන් ඔන්න ටයිම් එක බලා ගන්න පුළුවන්. හරියටම 1:50 යුක්තෝ 1:50 වෙනකන් ඇහැරිලා හිටියා උඹලා වෙනුවෙන් මේ ඉවෙන්ට් එක වීඩියෝස් එකක් ගේන්න. උඹලා වෙනුවෙන් හිටියේ උඹලා වෙනුවෙන්. ඉතින් ගයස් YT channel එකේ ගයස් ගේමින් YouTube channel එකේ දෙකම පුළුවන් තරම් ෂෙයා කරලා දීපල්ලා. මේ ඉවෙන්ට් එකට ජෙම් කොච්චර යනවද කියලා ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. මෙන්න ඇවිල්ලා තියෙන කොල්ලනේ දෙකේ චොට්ටිය. ඔයාලා ආසාවෙන් බලන් හිටපු දෙකේ චොට්ටිය ඇවිල්ලා තියෙනවා. අපි බලමු කම්ප්ලීට් කරගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් අපිට නම් ඉතින් වී බැජ් නෑ බං. ඉතින් අපිට වී බැජ් ඕනේ නෑ. අපි ඉතින් ජෙම් දාගෙන කරකවනවා. හරි බං එළ වීඩියෝස් එකට යන්න ඉස්සර කොල්ලනේ ඔයාලට කියන්න ඕනේ අර සද්ද පොඩ්ඩක් වැඩි අඩු කරගන්න. මෙන්න මේ ඉවෙන්ට් එක ඔයාලට කරගන්න ඕන නම් ලංකාවේ අඩුම මුදලෙන් කොහෙවත් නැති මුදලකින් කොම්ලනේ කොහෙවත් නැති ඩයමන්ඩ්, ඒ කියන්නේ කොල්ලනේ කොහෙවත් මේ ගානේ නෑ කියන ගානකින් ඔයාලට ටොප් අප් කරන්න හැකියාවක් තියෙනවා. ඔන්න දාලා දෙන ගෑස් එකේ ඉස් කැෂ් නම්බර් එක සහ WhatsApp number එක. WhatsApp number එකට ඔයාලා කොල්ලනේ මැසේජ් එකක් දැම්මොත් සල්ලි දාලා විනාඩි දෙකක් ඇතුළත කොල්ලනේ ඔයාලගේ ID එකම ටොප් අප් කරන්න හැකියාවක් තියෙනවා. ලංකාවේ කොහෙවත් නැති ගානකින් කොම්ලනේ ස්පීඩ්, ඒ කියන්නේ ලංකාවේ කොහෙවත් නෑ කොල්ලනේ මේ වගේ ස්පීඩ් එකක් එකපාරට ටොප් අප් කරලා බලපල්ලා. ගෑස් එකට පීසී එකක් ගන්න තියෙන හීනට යන්න තියෙන එකම දේ තමයි කොල්ලනේ මේ ඩයමන්ඩ් ලිස්ට් එක. පුළුවන් කොල්ල කොල්ල ටික ඉක්මනින් ගෑස් එකට WhatsApp message එක දාලා මේ ඉවෙන්ට් එක කරගන්න ඕන සෙට් එක ඔන්න දාලා දෙන WhatsApp number එක. සල්ලි දාලා විනාඩි දෙකක් ඇතුළත ඔයාලට කොල්ලනේ ID එකම ටොප් අප් කරන්න හැකියාවක් තියෙනවා. හරි, ඒ කතාව වැඩක් නෑ. අපි මේ ඉවෙන්ට් එක කම්ප්ලීට් කරමු. ඕකේ. ඒ කියන්නේ මේ දෙකේ මේ අප් කරන දෙකේ සොටිය එන්න ඕනේ. මං හිතන්නේ මේ අප් කරන එකක් තමයි. මේකත් නම් කොළ පාට සොටියත් හොඳයි. මම නම් ඉතින් මේ ඔක්කොම වඩා ආස එකම සොටිය ගමන වල රෝස පාට එක, ඒක මං ගාව තියෙනවා. ඕකේ. හරි මං එන. හරි, වැඩි කතා නැතුව අපි මේක ඉවර කරලා දාමු. කොම්ලනේ බලමු දෙකෙන් 3097ක් තියෙනවා. අපි බලමු මේක කම්ප්ලීට් කරන්න පුළුවන් වෙයිද කියලා. අපි ගෑස් කොම්බ කරලා ටික ඉක්මනින් කමෙන්ට් එක දාන්න ගේම් 3000 කරන මේ බම්බුව පුළුවන් වෙයිද කියලා අපිට ගන්න. ඉස්සෙල්ලාම අපි දෙමු 25 ස්පින් එකක් කොල්ලනේ. 25 ස්පින් එකක් දෙන්න යන්නේ ගෑස් අයියා. අපෝ කෑල්ලක් නේ ආවේ මොකද්ද බං? ලක් එකක් නෑ. හරිද? ලක් එකක් නෑ. හරි බං එල. මං දෙනවා 250 ස්පින් එකක් කොල්ලනේ. කෙලින්ම 250 ස්පින් එකක් දෙනවා. සල්ලි සල්ලි කියලා බැලුවේ නෑ. 250 ස්පින් එකක් දුන්නා. ඕකේ. නෑ කෑලි වගයක් ආවේ. ඒ වගේම මම විශේෂයෙන් කියන්න ඕන කොල්ලනේ මේක එක්ස්චේන්ජ් කරන්න පුළුවන්. දන්නේ නැති කට්ටියට කියන්නේ මෙන්න මේ චොටි වලට ඒ කෑලි එක්ස්චේන්ජ් කරන්න පුළුවන්. මේ චොටිය සුපිරියක් තමයි ඉතින් අය. දෙක ගහද්දි බඩු යනවා. ඕකේ. හරි බං එල. හරි, අපිට කෑලි 14යි තියෙන්නේ. මේක කොල්ලනේ හරියට මේ කෑලි වලින් ගන්න නම් මට සිරි වෙනවා. ඌ එයිද බලමු. තව 250 ස්පින් එකක් දුන්නා. එන්නේ නෑ බොයිස්, එන්නේ නෑ. මට සිරි වෙනවා. ජෙම් කනවා වගේ ඉවෙන්ට් එකට. ජෙම් 3000 වදින තියෙන තියෙන අපි ඉවෙන්ට් එක දීගෙන දීගෙන යමු කොම්ලනේ. දීගෙන දීගෙන යමු. ජෙම් කීයක් ඇයිද කියලා ඔයාලට පුළුවන් කොල්ලනේ මැනගන්න, මැනගන්න, මැනගන්න මේ කුප්පියක් අරගෙන. දැන් ජෙම් 3000 ගානෙන් කොල්ලනේ ජෙම් දැන් තියෙන 2000 ගානක් තෝ අම්මට සිරි වෙනවා. එක ෂෙයා කරපිය ජෙම් කනවා. වීඩියෝ එක ෂෙයා කරපිය. නිකන් ඉන්න එපා. වීඩියෝ එක හතර වටේ ෂෙයා කරපන්. එන්නේ නෑ යකෝ. අපෝ කෑලි මේ ජෙම් 1000 ගානම කෑලි ආවේ 74යි. හරි නේද අමාරු? ඔයාලගේ අමාරු හොඳයි නේ හරින. අපි බලමු. දෙන්නෙම නැති සීන් එකක් තියෙන කොම්ලනේ. අපෝ දෙන්නෙම නෑ. දැන් තියෙනවා කෑලි 100 ගාණක් කොල්ලනේ. කෑලි 100 ගාණක් තියෙනවා. බලමු දෙයිද කියලා. බලමු බලමු කොල්ලනේ කොහොම හරි කම්ප්ලීට් කරගන්න බලමු. ඉවෙන්ට් එක කම්ප්ලීට් කරගන්නවා කොම්ලනේ කොහොම හරි.. මේ දෙකෙන් සොට්ටි අප් කරන එක රයිට් දන්නේ නැහැ ඉතින් ගයිස්. බැලුවෙත් නෑ තාම. ඉතින් දැන් කම්ප්ලීට් කරගන්න බැරි වෙන ඉතින් අද තියෙන්නේ. කෑලි 142ක් තියෙනවා. බලමු අපි කොහොම හරි කරගන්න. අන්න ඉතින් මේ දෙකේ සොටි ගත්තට ඉතින් අප් කරත් මේක ගන්න සෙට් වෙන්නේ නෑ මේ දෙකේ සොටිය. මට එකම එකයි හරියන්නේ මගේ මේ ඇකවුන්ට් එකේ මම ඔයාලට ඒක පෙන්නන්නම්. අර ගේම් 800 ගාන අයියෝ තියෙන්නේ 3000 වෙනවා බලන්න. ඔයාලට මේ විදිහට පුළුවන් තරම් ෂෙයා කරනවා ගේම් කොච්චර කනවද කියලා මේ ඉවෙන්ට් එකට. අඩෝ. එන්නේ අඩෝ අඩෝ. ඔයාලට බලාගන්න පුළුවන් කොල්ලන් ජෙම් 500 ගානක් තියෙන 3000 ගානෙන් කොච්චර ජෙම් කනවද කියලා මේ ඉවෙන්ට් එකට. බලමු තව දෙන්නා 250 ස්පින් එක. දෙන්නෙම නෑ බොයිස්, දෙන්නෙම නෑ. වැඩක් නෑ කතා කරලා. බලමු. අඩෝ දෙන්න ජෙම් 3000 ගානෙන් නිකන් ඉවරයි කොල්ලනේ. ජෙම් 3000 ගානටම අපිට ගන්න වෙන්නේ මෙන්න මේ දෙකේ චොටිය. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙකේ චොටිය තමයි අපිට ගන්න වෙන්නේ. කරන්න දෙයක් නෑ කොල්ලනේ. ඕක තමයි තත්ත්වය. මේ ඉවෙන්ට් එක හරියට කරනවා නම් කොල්ලනේ මේ දෙකේ චොටිය ගන්න නම් සාමාන්‍යයෙන් ජෙම් යයි උපරිම 15000ක් විතර යනවා. ජෙම් 15000ක් විතර යනවා. අපි මේක අරගෙන දාමු කොල්ලනේ. ආයෙ බොරුවට මේ ගාස් ගේම් එකට බොරුවට සල්ලි වැඩි වියදම් කරන්න කැමති නෑ. මොකද PC එකක් හදන රූම් එකක් හදන ගමන් ඉන්නේ. මොකද ඒකයි ඩයමන්ඩ් ස්ටෝර් ගැන හැමතිස්සෙම දැන් පුළුවන් කොල්ලෝ ටික මේ ඉවෙන්ට් කම්ප්ලීට් කරගන්න ඕන නම් ගාස් එකෙන් ටොප් අප් කරලා අඩුම මුදල ඔන්න දාලා තියෙනවා ඩයමන්ඩ් පෝස්ට් එක නෙමෙයි, ඩයමන්ඩ් පෝස්ට් එකේ නොම්බ එක දාලා තියෙන්නේ. මොකද ඩයමන්ඩ් පෝස්ට් එක මේ සැරේ YouTube එකේ දාන්න බැරි සීන් එකක් තියෙනවා. එන්න මේක තමයි කොහොමද මේ ගන්න මේක අපි ගමු. අම්මට මේක ගන්නත් බං මේ තව ඕනේ කෑලි මේ කෑලි 20ක් ඕනේ බං. බලමු කෑලි 20ක් ගන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. 25 ස්පින්වත් දීලා බෑ. එක කෑල්ලයි එන්නේ. ජෙම් නම් කොල්ලනේ කනවා මේ ඉවෙන්ට් එකට. වැඩක් නෑ කියලා. අපි මේ කොහොම හරි ගමු. තාම මේකට ඕනේ මේ පොඩි ගණන්නේ අපි බලමු. 250 ස්පින් එක මේකට දීලා බලමු කොහොමද ඉන්නේ. මං ගෑස් එක ටොප් අප් කරගෙන එන්න. මේ අර දීපල ටොප් අප් කරගෙන එන්න සෙල් එක. බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, මම හිතුවා ඔයාලට මේ ඉවෙන්ට් එක කම්ප්ලීට් කළාම පෙන්නන්න. ඕකේ ෂෙයා කරාම වීඩියෝස් එක. මොකද ජෙම් කාලා තියෙන්න ඔන්න බලන්න. දැන් බලපන් ජෙම් කීයක් තියෙනවද කියලා ඇකවුන්ට් එකේ. ඔන්න ආයෙ ගෑස් එක ජෙම් දාගත්තා. ඔන්න දැන් ජෙම් 5000 ගානක්ම කොම්ලනේ කුඩු කරන්න යන්නේ. හරි. අපි ආයෙ ඉවෙන්ට් එක පැත්තට යමු. මේ ඉවෙන්ට් එකේ කියලා තියෙන කොල්ලනේ මෙතන යට තියෙන්නේ දන අකුරකුත් එක්ක අම්මගේ රෙද්ද දාලා ගරීනා. අම්මට මුන්ගේ 135 133 35න් තියෙන මේ 200ක් වුණා ගමන් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් දෙනවා කියලා කියන්නේ. අපිට කෑලි වලට එක්ස්චේන්ජ් කරන්න පුළුවන් මේ කෑලි විතරයි. ඒ කියන්නේ මේ ඉවෙන්ට් එක කොල්ලනේ එක ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් ගන්න ජෙම් යනවා 5000ක්. 5000 මං හිතන විදිහට ජෙම් 5000ක් යනවා. දෙකම කම්ප්ලීට් කරනවා නම් ජෙම් 10000ක් විතර යනවා. ලක් එක තිබ්බොත් කොල්ලනේ ඔයාලට එක ස්පින් එකෙන් දෙන්න පුළුවන්. අපි ඉතුරු ටිකත් කොම්ලනේ ඉතුරු ටිකත් අපි කරකොලා දාමු. ඔන්න ලක් දබන් හුත්ත මේ මුන්ගේ අම්මට මුන්ගේ කැරියෝ බං මුන් තනි කර බලමු දීලා එන්නේ නෑ. ලක් ඕනේ නෑ බං මට ගරින් මම දෙනවා. ඉතින් ඔක්කොම ස්පින් ටික දී ඔව් ක්‍රෑෂ් වුණේ මොකද ගේම් එක? ගේම් එක ක්‍රෑෂ් වුණා කොම්ලනේ. ඇයි දන්නේ නෑ. ගරින් එකේ මොකක් හරි රේස් එකක්ද? කොම්ලනේ ගරින් එකේ රේස් එකක් හරි මොකක් හරි වෙලා එකපාරට මුලට ගියා. මොන මගුලක්ද ඒ? අපි ඉවෙන්ට් එක කම්ප්ලීට් කරලා දාමු. අම්මෝ කොල්ලනේ මේක නම් ජෙම් කනවා කියන්නේ මේ ඉවෙන්ට් එක. ඔයාලා ලක් එක තිබ්බොත් තමයි ගායන ලක් එකේ හිලා. ඔන්න ගායන පොඩි ට්‍රික් එකක් දාන්න ඕනේ. ට්‍රික් කියන්නේ සෙට් මනස කියලා කියන්නේ. මෙන්න මේ ආකාරයට අපි ගිහිල්ලා මේ ඇඩම් හරි ලස්සනයි යන්නේ. ඇඩම් හරියන්නේ නෑ. අර නදින ගෑණියෙක් දාගෙන ඕනේ පාන්දර නිදහන්කෝ. මේ ගෑස් එක කුණු හරක් පුරුදු වෙලා නෙමෙයි ඈ. හරිද? මේ පාන්දර. මෙයා හොඳයි, මෙයා හොඳයි. එයා ඉන්න වඩා හොඳ හොඳ කැරක්ටර් එකක් තිබ්බා මේකේ. කෝ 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 කෝ. එයා හරියන්නේ නෑ, එයාත් හරියන්නේ නෑ. උන්ට මොන පේන එකක් දාන්න ඕනේ කොල්ලනේ. පාන්දර නැගිටලා ගෑස් බලා කියලා දන්නේ නෑ කියන්නේ බා. වීඩියෝ එක ෂෙයා කරපන්. මම ඉවෙන්ට් එක කොහොමද උඹලාට කම්ප්ලීට් කරලාම තමයි අද උඹලා නිදි කරවන්නේ. ඒක හරියන්නේ නෑ. උඹ ගෑණියෙක් නේද? ගෑණි ගෑණි ගෑණි. කෝ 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 ගෑණි කෝ. කෙලි හොඳයි යාගේ මේ කෝ කෙලි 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 කෙලි. කෙලි කෝ ඔයා. ඔන්න කොල්ලනේ කෙලිගේ පේනවා මේක. මේක පේනවා. ඕකේ. මේක පේන නිසා කොල්ලනේ ඔයාලට ඉවෙන්ට් එක ඔන්න බලන්න ස්පීඩ්ම කරන විදිය ඔන්න. ඔන්න මේවා තමයි ට්‍රික්ස් කියන්නේ හරිද? හරි 250 ස්පින් එකක් දුන්නා නෑ. හරිද? ට්‍රික්ස් කියන්නේ සෙලවෙන මනස. අපිට ට්‍රික්ස් අවශ්‍ය නෑ. අපිට ට්‍රික්ස් අවශ්‍ය නෑ කොල්ලනේ, ට්‍රික්ස් අවශ්‍ය නෑ. ඒ නිසා කොල්ලනේ අපි ජෙම් දීලාම ගමු. ඔය ගෑසේ සැලෙන්නේ නෑනේ. අපිට ඔය වී බැජ් ඕනේ නෑ බං. අපේ සල්ලි වලින් අපි ගන්නවා බං මේ ඉවෙන්ට්. ආ අඩෝ ආවා අඩෝ ආවා. ආ මට මොකද්ද යකෝ මේ ආවේ? මොකද්ද මේ ආපු ගන් එක? මුන්ගේ ඇති බං ගේම් ගැහුවා. ගේම් ගැහුවා ඇති. යකෝ වීඩියෝ එක අවසන් කරන්න මොකද්ද ආපු ගන් එක කියලා ඔයාලා දැක්කනේ. අයියෝ මීට වැඩිය හොඳයි. අප්පා පොල්ලෙක් කොත්තක් දුන්නා නම්. මං හිතන් හිටියා අනිත් එක කියලා බං. දැන් පණ්ඩක් කලක් කාලා මොකද්ද බං මෙයා? මට බං මේකට ආස නෑ. අනිත් එකට ආස. දුක පවසන්නට කවුරුවත් නැති තැනක ළඟ 1:15 වෙනකන් හැලෙදි ඉවෙන්ට් එක කම්ප්ලීට් කරමු. මොකද්ද බං මේ ආවේ? ඉතින් ස්ක්‍රීන් ෂොට් එකක් ගහගමු. ජෙම් 5000ක් කාලා ආපු එක. වැඩක් නෑ කතා කරලා බං. මුන් හරි කපටි කරී නම්. මේ වීඩියෝ එක ෂෙයා කරපල්ලා. ඒක විතරක්වත් කරලා දීපන් ගයස් අයියට. ජෙම් 500 ගානක් තියෙනවා අනිත් දුකයි. ඉතින් මොනා කරන්නද බං ඉතින්? කරන්න දෙයක් නෑ දුකයි. වීඩියෝ එක ෂෙයා කරලා දීපන් බං. මට බෑ. මට ඕන එක නෙමෙයි ආවේ. මේ බැච් කාරයන්ට. මේ බැච් කාරයන්ට ඔක්කොම දීලා තිබ්බ නිකන් අපිට නෑ නේ ඉතින්. හරි හරි මාත් ඇප්ලයි කරන්නම් කොමලා ඉල්ලීම් පිණිස මේ වීඩියෝ එක ෂෙයා කරලා දීපල්ලා. දුකක් නෑ කොල්ලනේ මේ ගේම් එක ගන්න. අවුලක් නෑ. මීට වඩා හොඳ ඒගොල්ලෝ රෑන්ක් මැච් එක සෙල්ලම් කරා නම්. පුළුවන් කොල්ලෝ ටික කොල්ලෝ ටික අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. ගයිස් එයාට දුක නෑ. දැක්කනේ ජෙම් කීයක් ගියාද කියලා. පුළුවන් කොල්ලෝ කොල්ලෝ ටික අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෆුල් ෂෙයා කරන්න. ෂෙයා කරන එක නැති කරන්න නැතුව තියෙන ඉවෙන්ට් ඔක්කොම ඊළඟට ගෙනන් කොල්ලනේ වීඩියෝස් එකක් හැටියට ඔක්කොම ඉවෙන්ට් ටිකක් කම්ප්ලීට් කරලා ගයිස් ඒ අර චොටිය ගන්න එකත් අනිවාර්යයෙන්ම ඔයාලට වීඩියෝස් එකක් ගේන්නම්. ඔයාලට ඕනේ කිව්වොත් කොල්ලනේ ඒකත් ගේනවා. ගයිස් එයාට ගයිස් ඒ ආසම දෙකේ චොටි ඔයාලා ඇහුවා නේද? එන්න මේක දෙකේ චොටි ගොඩක් තියෙනවා මේ ඇකවුන්ට් එකේ. ඔයාලට ඒක පෙන්නන්න. මෙන්න මේකෙන් ගයිස් ඔය දෙකේ චොටි ආසම දෙකේ චොටි කොල්ලනේ මෙන්න මේක. මේකට තරම් මං ආස නෑ මොකේටවත්. මේ තියෙන අලුතෙන් ගත්ත දෙකේ චොටි. ඒකෙන් ගහලා පෙන්නන්නද උඹලට? උඹලට මේකෙන් ගහලා පෙන්නන්න ඉඳන්. මේක ගන්න පුළුවන් කොල්ලනේ ලක් එක නැතුව හරියටම ජෙම් කීයෙන්ද? ජෙම් හරියටම කොල්ලනේ මේකෙන් ගන්න පුළුවන් ජෙම් 5000කින් ලක් එක නැතුව. දෙකේ චොටි අවුලක් නෑ බලමු. කීයක් වදිනවද කියලා වෙස්ට් නෑ නේද? අවුලක් නෑ අපි හෙඩ්ෂොට් එකක් ගහලා බලමු. අම්මට සිරි වෙන්න කොල්ලට සොරි වෙන්න දුකයි ඉතින් මොනා කරන්නද? හරි බං එල. වීඩියෝස් එක කොල්ලනේ අවසන් කරන්න ඉස්සෙල්ලා කියන චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් guys gaming channel එක සහ guys YT channel එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරනවා. මෙච්චර ජෙම් වේදම් කරලා තොපිලා වෙනුවෙන් යකෝ වීඩියෝස් එකක් ගේන්න ඕන ඔයාලට. ඕකේ හරි බං එල. දැන් චැනල් දෙකම සබ්ස්ක්‍රයිබ් කරන්න. ගහන්න කියන්න තව පොඩ්ඩක් guys channel එකේ තියෙන. ඒ වගේම guys YT channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. තව චුට්ටයි තියෙන්නේ 100k වලට නෙමෙයි 2k වලට. ඕකේ හරි බං චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරවලා. එහෙනම් guys ඒ අතට ගිහින් එන්න මේ ඉවෙන්ට් එක ඔන්න ඔයාලා ඉල්ලපු නිසා කොල්ලනේ කම්ප්ලීට් කරා. එහෙනම් බොයිස් අදට ගයිස් ගිහින් නම් වීඩියෝස් එක ලයික් එකක් දාන්න, වීඩියෝස් එක ෂෙයා කරන්න අමතක කරන්න WhatsApp status දාන්න. එහෙනම් බොයිස් අදට ගයිස් ගිහින් එන්න හැමෝම පරක්කු ඉන්න. බයි බයි සෙට් එකටම.